තලදර්පණයක් මත පතිතවන ආලෝක කිරණයක් පරාවර්තනය වන ආකාරයේ රූපේ දැක්කේ. තලදර්පණය හා පතන කිරණය අතර කෝණය අංශක 50කි. මෙහි පතන කිරණයත් පරාවර්තන කිරණයත් අතර කෝණය යාවේ. හරි. පුතේ අපි දන්නවා ආලෝක පරාවර්තනය ප්‍රකාශ විද්‍යාව පාඩම් 5 වෙනි පාඩම 11 ශ්‍රේණිය. අපි ඒක ඉගෙන ගන්නවා. ආලෝකය යම් පුෂ්ටයක් මන්ද වැදිලා නැවත හැරිලා එම මාධ්‍යයටම යනවා. රටේ ආලෝක පරාවර්තනය. පරාවර්තනය ආශ්‍රිතව පරාවර්තන නියම දෙකක් තියෙනවා. පතන කිරණයත් මේදී පතන කිරණයත් පරාවර්තන කිරණයත් පතන ලක්ෂයේ ඇඳි අභිලම්භයත් එකම තලයක පිහිටනවා. ඒ තමයි පළවන පරාවර්තන නියමය. පතන කෝණයේ අගය පරාවර්තන කෝණයේ අගයට සමානයි. මෙන්න පතන කෝණය මේ පැත්තේ පරාවර්තන කෝණය. ඒ දෙක සමානයි. ඒ දෙක සමානයි. ඒ දෙක සමානයි. right. එහෙනම් අපෙන් අහන්නේ මේ පතන කෝණයයි පරාවර්තන කෝණයයි දෙකේම එකතුවනේ. මෙන්න මේ ටික තමයි අපෙන් අහන්නේ. හරි. දැන් ගණන් පාඩමක්. මේක අංශක 50යි නම් මෙතනත් අංශක 50යි. 50යි 50යි 100යි. මේ මුළු කෝණයම 180යි. එහෙනම් මෙහෙට 50ක් දීලා මෙහෙට 50ක් දීලා 100ක් අයින් කරාම ඉතිරි 80යි. එහෙනම් පතන කෝණයයි පරාවර්තන කෝණයයි අංශක 80යි. පතන කෝණයේ අංශක 40යි පරාවර්තන කෝණයේ අංශක 40යි. ඒ දෙකේම එකතුව අංශක 80යි. නම් උත්තරේ ලස්සනයි හැඩයි 3 වෙනි එක. අංශක 80යි.